එතකොට සරලවම මේක ඔයගොල්ලන්ට හරි පහසුවෙන් මේක හදා ගන්න පුළුවන් යුනිට් එකක්. ඒ වගේම මේකේ සවුන්ඩ් ක්වොලිටි එක නම් ඔයගොල්ලෝ හදලා බැලුවොත් කොච්චර ක්ලියර් කොච්චර පට්ටද කියලා තේරෙයි. මේ රෙකෝඩින් එකේදී මෙහෙම සවුන්ඩ් ආවට මේ වගේ පට්ට සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. ඔයගොල්ලන්ට තියෙන්නේ හෙඩ්ෆෝන් එකක් ගහන් දැනට අහලා බලන්න කොහොමද සවුන්ඩ් ක්වොලිටි එක කියලා. මම පොඩ්ඩක් වැඩි කරලා පෙන්නන්නම්. අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. විශේෂයෙන් මේ වීඩියෝ එකෙන් අද මම කතා කරන්නේ 2.1 sound system නැත්නම් ගොඩ දෙනෙක් අහන subwoofer sound system එකක් ගැන. මේක ඇත්තටම අඩු මුදලට කරගන්න පුළුවන් සරල නිර්මාණයක්. නමුත් මේක සරල වුණත් හොඳ sound quality එකක් තියෙන නිර්මාණයක් ඕගොල්ලන්ටත් කරගන්න පුළුවන්. ඕගොල්ලන්ට මේක ඉතාම පහසුවෙන් assemble කරගන්න පුළුවන්. මම මේකේ විශේෂ යුනිට් කීපයක් තියෙනවා. මම ඒ ගැන එකින් එක ඔයගොල්ලොත් එක්ක කතා කරන්න. මේ යුනිට් එක ගත්තොත් සම්පූර්ණ කරන 2.1 subwoofer amp එක. මේක ඇත්තටම bass එක තියෙනවා, front speaker දෙක තියෙනවා. එතකොට හැබැයි මේ වගේ තියෙන එක අඩුපාඩුවක් තමයි මේකට අපි input එකක් දෙනවනම් වෙනම device එකක් පාවිච්චි කරන්න ඕනේ. ඒ වගේම මේක මිලෙනු ගොඩක් අධිකයි අද වෙනකොට. හැබැයි මේකෙත් හොඳ quality එකක් තියෙනවා. ඒ වගේම මේ පින්තූරේ පෙන්වන එක නම් මම හිතන ගොඩක් දෙනෙක් පාවිච්චි කරලා ඇති. ඒකෙත් හොඳ sound quality එකක් තියෙනවා. නමුත් මේවා අද වෙනකොට මිලෙන් අධිකයි. ඒ නිසා මම කියලා දෙන්න මීට වැඩි අඩු මුදලකින් කරගන්න පුළුවන් හොඳ නිර්මාණයක්. අපි බලමු ඒ වෙනුවෙන් අපි පාවිච්චි කරන විශේෂ යුනිට් ටිකක් අපි ඒ ගැන වෙනම කතා කරමු. අපි මේක දැනට පොඩ්ඩක් පැත්තකින් තියමු. අපේ නිර්මාණයට මූලික උපදනම් වෙන්නේ මෙන්න මේ USB module එක. ඇත්තටම මේ මම පෙන්නන මේ මම වයරකුත් පාස් කරලා තියෙනවා මේකට. මේක තමයි මේකේ තියෙන ස්පීකර් අවුට් දෙකක් මේක ඇවිල්ලාම තියෙනවා. මේක එක පැත්තක් පොට් 15යි මේ පැත්ත 15යි. ඒතකොට මේක පොට් දෙකක සවුන්ඩ් අවුට්පුට් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් මේකට අපිට දානවා නම් ගල් 6ක වගේ ස්පීකර් දෙකක් උනත් දාන්න පුළුවන්. ඊට අමතරව මේක වෙනම ලයින් අවුට් එකක් දීලා තියෙනවා. අපිට මේ ලයින් අවුට් එක පාවිච්චි කරලා මෙතෙන්ට අපිට ලෝ පාස් ෆිල්ටර් එකක් දැම්මොත් අපිට වෙනම ලෝ එක ෆිල්ටර් කරලා ගන්න පුළුවන්. එතකොට අපිට ඒක සබ් ඇම්ප් එකකට පාවිච්චි කරලා ඒකෙන් සබ් අවුට් එක ගන්න පුළුවන්. එතකොට ෆ්‍රන්ට් දෙක මේකෙන් ගත්තා, සබ් අවුට් එක ඒකෙන් ගත්තාම අපිට අංග සම්පූර්ණ අපේ යුනිට් එක ඉවරයි. එතකොට මේකේ තව විශේෂත්වයක් වෙනවා. අපිට ඕන වෙලාවට සබ් එකේ අවුට්පුට් එක අඩු වැඩි කරන්න පුළුවන්. සබ් එකට පාවිච්චි කරන මේ වගේ ඇම්ප් වෙනස් කරලා අපිට ඕන වෙලාවට අපේ සබ් එකේ අවුට්පුට් එකත් වෙනස් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම මෙතෙන්දි පාවිච්චි කරන ලෝ පාස් ෆිල්ටර් ටික ඕගොල්ලන්ට පෙන්නන්න. එතකොට අපි අපේ නිර්මාණයට මේ වගේ ලෝ පාස් ෆිල්ටර් පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන නම් මම හදපු ලෝ පාස් ෆිල්ටර් එක. මේක නම් පොඩි මුදලක් යන්නේ. එතකොට මේකට පාවිච්චි කරලා තියෙනවා 4558 L කියන IC එක. ඒක දාලා මේක හදලා තියෙනවා. මේක ඩයග්‍රෑම් එක ඕනනම් මම දාලා තියන්න. එතකොට ඊට අමතරව තියෙනවා තව එකක් මේ වගේ මේකේ වොලියම් එක තියෙනවා. බේස් එක අඩු වැඩි කරන්න බේස් කන්ට්‍රෝල් එක තියෙනවා. ඒකට මේක හදලා තියෙන්නේ TL.72 කියන IC එක පාවිච්චි කරලා මේක හදලා තියෙනවා. ඊට අමතරව මේක මම ගෙන්නපු එකක් තියෙනවා. මේකේ පාවිච්චි කරලා තියෙනවා NE5523P කියන ඔරිජිනල් IC එක පාවිච්චි කරලා තියෙනවා op amp IC එක. එතකොට මේකේ නම් මේකෙත් සුපිරිම ලෝ එකක් තියෙනවා. ඒ වගේම සුපිරි සවුන්ඩ් ක්වොලිටි එකකුත් තියෙනවා. මේක නම් ඕගොල්ලන්ට හරි ලේසිත් එක්ක මෙතන 12 දුන්නා. මෙතනට සබ් අවුට් එක තියෙනවා. මෙතන තියෙනවා ඉන්පුට් එක තියෙනවා අපේ. මෙතන මේ තියෙන වයර් තුන මේ වයර් තුනෙන් එන ලයින් එක අපිට මෙතනට ඉන් කරන්න පුළුවන්. මෙතන කපලා මේකට ඉන් කරන්න පුළුවන්. එතකොට මෙතෙන්ට සබ් ඇම්ප් එක පාවිච්චි කරන්න තියෙනවා. මෙතන වොලියම් එක තියෙනවා. මෙතන බේස් එක අඩු වැඩි කරන්න තියෙනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතන මේකෙන් අවුට් කරන සබ් අවුට් එකට මේ වගේ ඇම්ප් එකක් පාවිච්චි කරලා මෙතෙන්ට සබ් ස්පීකරයක් හයි කරගන්න එක. එතකොට මේක නම් TDA 2030 IC එකක් තියෙනවා. මේක නම් පොඩි සබ් අවුට් එකක් එයි. නමුත් එතකොට ඔයගොල්ලන්ට අඩු සබ් අවුට් එකක් ඕන නම් මේක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් මේ වගේ එකක් පාවිච්චි කරන්න පුළුවන්. TPA 3118 කියන මේ යුනිට් එක පාවිච්චි කර ඇම්ප් එක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් මේ වගේ පොඩි එකක් තියෙනවා. මේක පාවිච්චි කරන්න පුළුවන්. මේක AP 3116 නැතිනම් මේ වගේ පොට් 150ක් වගේ න ලොකු එකක් උනා පාවිච්චි කරන්න පුළුවන්. එතකොට සබ් එක සාමාන්‍යයෙන් පොට් 150ක් වගේ එනවා. මේවා ක්ලාස් D ඇම්ප් ලේසිත් එක්ක ඔයගලන්ට පාවිච්චි කරන්න.
එතකොට හොඳ ඩීප් බේස් එකක් ගන්න පුළුවන් මේ වගේ එකක් පාවිච්චි කරලා. ඒ වගේම මේ යුනිට් එක නම් ප්‍රධාන යුනිට් එක. එතකොට මේ යුනිට් එකට ඔයගලන්ට ඕන මේ වගේ රිමෝට් එකක් පාවිච්චි ගන්නත් පුළුවන්. නැත්නම් ලස්සනට හදනවා නම් මේ වගේ රිමෝට් එකකුත් මේ යුනිට් එකත් එක්ක වැඩ කරනවා. එතකොට ඔයගලන්ට මේකත් එක්ක උනත් ලස්සන සවුන්ඩ් සිස්ටම් එකක් හදන්න පුළුවන්. එතකොට මේ මූණට ඔයගොල්ලෝ ආස නැතිනම් මේ මූණ ගලවලා අයින් කරලා එතකොට මේ වගේ එකක් නෙන්නේ. මේ වගේ එකක් එන්නේ. එතකොට මේක ඕනම් ඔයගොල්ලෝ ලස්සන මූණක් හදා ගන්න පුළුවන්. මේක ලස්සනට ඇතුලෙන් හයි කරලා මූණක් හදන්න පුළුවන්. USB port එක වෙනම කොහේ හරි හයි කරලා. එතකොට මේ වගේ ලොකු රිමෝට් එකක් එක්ක ලස්සනට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තටම මේ හොඳ වටිනාකමක් වෙන හොඳ වෙනුමක් වෙන ඔයගොල්ලන් සබ්වූෆර් සිස්ටම් එකක් හදා ගන්න පුළුවන් පොඩි මුදලකට. එතකොට මම මේක හයි කරලා ඉවර වෙලා මේක සම්පූර්ණ වීඩියෝ එකක් දාන්නම්. මේක සබ් එක ලෙවල් එක අඩු වැඩි කරලා සබ් එක වැඩ කරන්න කොහොමද කියලා පොඩි සබ් එකක් පොඩි ස්පීකර් දෙකක් මම පාවිච්චි කරලා පෙන්නන්න. ඒ වීඩියෝ එකත් බලලා මේ සම්බන්ධව ඔයගොල්ලන්ට මොන හරි උපකරණ ඕන නම් මට දෙන්නත් පුළුවන්. ඊට අමතරව මේ සම්බන්ධ යම් ගැටලුවක් තියෙනවා නම් මේ මොඩියුල් ඕන නම් මට මගේ WhatsApp නම්බරේ මැසේජ් එකක් දාන්න. ඒ සම්බන්ධව ඔයගොල්ලන්ට ඕන විස්තරයක් ලබා දෙන්නත් පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් channel එක subscribe කරන්න. කරලා bell icon එකත් ඔබලා තියන්න. තව gadget ගොඩක් ගෙනල්ලා තිනවා. ඒ gadget උත් එකින් එක ඔයගොල්ලන්ට මම විස්තර කරලා දෙන්න. මොනවද වෙන්නේ කියලා ඔයගොල්ලන්ගේ සුපිරි වැඩ ටිකක් කරන්න පුළුවන්. පොඩි gadget ගොඩක් ගෙනල්ලා තිනවා. ඒ ගැන පොඩි වීඩියෝ ගොඩක් ගෙනින්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒකින්ද channel එක subscribe කරලා තියාගන්න. ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. heart beat speed ஆகுது நீ தொட்டு ஏதோ சொன்னா என் blood சுடாகுது என் பைக் நீ உட்கார்ந்தா பிரேக் வேணாங்குது நீ என்னோட ரைடுக்கு வந்தா ரெட் சிக்னல் green ஆகுது come on baby let's go on the bullet on the vela படிக்கலாம் duet come on baby let's go on the bullet on the vela படிக்கலாம் duet 2020 measure in travel தலாக்குது டோர்னமென்ட் கப்பா கிசு ஜாவது மசாலாரி காடு அது எல்லாம் சம போரு நம்ம பைக்க பாரு அது ரெண்டு வீல் தேரு come on baby let's go on the bullet on the vela படிக்கலாம் duet come on baby let's go on the bullet on the vela படிக்கலாம் duet ඇත්තට මම හිතන ඔයගොල්ලන්ට මේක සරලව තේරෙන්නේ නැති කියලා මම ආපහු විස්තර කරොත් එහෙම මේ තියෙන්නේ front speaker output එක මේ තියෙන front speaker output එක මේ තියෙන්නේ මේකේ line out එක දීලා තියෙනවා low pass filter එකට එතකොට මේ දීලා තියෙනවා sub amp එක එතකොට මේ low pass filter එකේ power supply එක sub amp එකේ power supply එක මේ ඔක්කොම වැඩ කරන්නේ dual load single supply එතකොට මෙතෙන්දී low pass එකේ out එක දීලා තියෙනවා මෙතෙන්ට එතකොට මේකේ sub එක sub level එක අඩු වැඩි කරන්න පුළුවන් sub එකේ deep එක ගැඹුර අඩු වැඩි කරන්න පුළුවන් ඒ දෙක මේකෙන් කරන්න පුළුවන් එතකොට සරලවම මේක ඔයගොල්ලන්ට හරි පහසුවෙන් මේක හදා ගන්න පුළුවන් යුනිට් එකක් ඒ වගේම මේකේ sound quality එක නම් ඔයගොල්ලෝ හදලා බැලුවොත් කොච්චර clear කොච්චර පට්ටද කියලා තේරෙයි මේ recording එකේදී මෙහෙම sound ආවට මේ වගේ පට්ට sound quality එකක් තියෙනවා ඔයගොල්ලන්ට තියෙන්නේ headphone එකක් ගහන් දැනට අහලා බලන්න කොහොම sound quality එක කියලා මම පොඩ්ඩක් වැඩි කරලා පෙන්නන්නම්